ආයිබෝන් සිළුම දෙනාට වෙනදා වගේ ඔය කට්ටිය අදත් එකතු වෙලා ඉන්නේ Geek Bro SL YouTube channel එකත් එක්ක. ඔයාට ඉන්ටර්නෙට් එක හරහා ඇක්සස් කරන්න බැරි යන්න බැරි වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඒ වගේම ඔයාට සෝෂල් මීඩියා වලට යන්න බැරිව බ්ලොක් කරලා තියෙනවා නම් ඒ බ්ලොක් අරගෙන VPN එකක් පාවිච්චි කරලා ඒ වෙබ්සයිට් එකට එහෙම නැත්නම් සෝෂල් මීඩියා වලට යන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මේ වැඩේ කරන්න ඔයාට VPN app එකක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. අපි දැන් බලමු VPN app එකක් download කරලා ඒක කොහොමද setup කරගන්නේ කියලා. තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් පාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් ගෙන ගන්න පුළුවන්. හරි මේ විදිහට අපි VPN එකක් මාර්ගයෙන් ඔයාට block කරලා තියෙන website එකක් එහෙම නැත්නම් social media වලට යනවා නම් මුලින්ම VPN app එකක් download කරගන්න ඕනේ. ඔයාගේ phone එකේ Play Store එකට එහෙම නැත්නම් App Store එකට ගිහලා search කරන්න VPN කියලා. ඊට පස්සේ ඔයාලට උඩින්ම apps කීපයක් බලා ගන්න පුළුවන් වෙයි. මෙතන මම ඔයාලට recommend කරන්නේ මේ තමිලි පාටින් තියෙන Turbo VPN එකයි Super VPN කියන application එකයි. මේ වෙනකොට මේ application දෙක මිලියන 100කට වඩා download කරලා තියෙනවා. ratings හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඔයාලට මේ application දෙකෙන් එකක් ඔයාගේ phone එකට download කරගන්න පුළුවන්. මම දැන් Turbo VPN කියන app එක download කරගන්නම්. මේක අසන්න වශයෙන් megabyte 16ක් වගේ තමයි වෙන්නේ. හරි app එක download කරලා ඉවර වෙලා ඔයා මේක open කරගන්න. මේක ඕපන් කරගද්දිම ඔයා මේකේ නීති රීති වලට එකග වෙන්න ඕනේ. දැන් VPN එක on කරන්න නම් මෙතන tap to connect කියලා තියෙන මේ තැඹිලි පාට icon එකට click කරන්න. ඊට අපේ network එක වෙනත් server එකකට connect වෙනවා. හරි මේක connect වුණාට පස්සේ මේ වගේ ad එකක් ඔයාලට පෙන්නයි. මේක උඩින් ඔයාලට cut කරගන්න පුළුවන්. දැන් මේ VPN එක connect වෙලා තියෙන්නේ සිංගප්පූර් කියන country එකෙන්. මෙතන IP address එක එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මේ කනෙක්ට් වුණාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ උඩ නොටිෆිකේෂන් බාර් එක හරියේ ඔයාලට බලා ගන්න පුළුවන් VPN කියලා අයිකන් එක වැටලා තියෙනවා. ඒ වගේම මේක කට් කරන්න ඕන නම් ඔයාලට මේ පාත තියෙන බටන් එක ක්ලික් කරලා මේක අයින් කරලා දාන්නත් පුළුවන්. ඉතින් ඔයා ඉන්න රටට ඇක්සස් දෙන්න නැතුව මොකක් හරි වෙබ්සයිට් එකක් ඒ වගේම සෝෂල් මීඩියා වගේ දේවල් බ්ලොක් කරලා තියෙනවා නම් ඔයාලට දැන් මේ VPN එක දාගත්තට පස්සේ ඒවට කෙලින්ම යන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි VPN app එකක් පාවිච්චි කරන්නේ. මේ app එක හරහා අපි connect කරේ automatic server එකකට තමයි. මේ app එකෙන් අපි කැමති රටක් තෝරලත් server එකක් හොයාගන්න පුළුවන්. ඉතින් මේ app එකේ settings වලින් ඔයාලට ඒක බලන්න පුළුවන්. හරි ඉතින් මම හිතනවා මේ වීඩියෝ කාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් like එකක් දාලා තව එකටත් දැනගන්න share කරගෙන යන්න. මේ වගේ කරුණු ඉස්සරහට දැනගන්න කැමති නම් දැන් පාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් ඉක්මනට හම්බෙමු. මං Geek Bro SL YouTube channel එකේ දිල්ෂාන්.